ඔයාලා thumbnail එකේ දැක්කා වගේම ඔයාලගේ කම්පියුටර් එකේ partition වල නිකම්ම උගක් වෙලාවට ඔයාලා දැකලා ඇති රතු වෙලා තිනවා. ඒ කියන්නේ පිරීලා කොච්චර delete කරත් disk cleanup වගේ දේවල් කරත් හරියන්නේ නැහැ. ඉතින් අද අපි බලමු මේ වැඩේ කොහොමද කරගන්නේ කියලා. සුපුරුදු පරිදි මම on කරගන්නවා web browser එක. ඒකේ ඔයාලට මුලින්ම කරන්න ඕන type කරගන්න ඕන space radar electron කියලා. මේ ආවේ මුලින්ම උඩින් මෙනවා අපිට මෙන්න මේ වගේ. ඒකටම මම යනවා. මොකද තව සයිට් වල තියෙනවා. ඉතින් මෙතනින් ගන්න එක ලේසිත් නෑ. ඒ වුණාට ඉතින් මෙතනින් ගන්න එක හොඳයි කියලා හිතලා මම ඉතින් යනවා. ඉතින් ඒකේ චුට්ටක් මේ යටටදී බය වෙන්න දෙයක් නෑ. ටිකක් අමුතුයි සයිට් එක. ඉතින් ඒලගේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේකේ download කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒකේ අපි මෙන්න මේ releases page කියලා දිනන. මෙන්න මේක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතනත් ගොඩාක් විස්තර එනවා. ඒ වගේ නෙච්චර හිතන්න එපා. ඔහොම ටික ටික පහළට යන්න. මේ ෆොටෝස් වලත් තියෙනවා. ඔයාලට පේනවා. ඔය විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. assets. අන්න ඒක යටතේ තියෙනවා. මෙන්න මේ විදිහට space radar 64 zip එකක් තියෙනවා. Linux එකට යන එකක් තියෙනවා. Windows ඒ කියන්නේ 32 64 3264. මෙන්න මේ zip file එක තමයි අපි ක්ලික් කරගන්න ඕනේ. එතකොට download වෙනවා. ඉතින් මේක පොඩි MB ප්‍රමාණයක් තියෙනවා. මම මේක download වෙනවා. ඔයාලට පේනවා මම cancel කරනවා. මල්ලක තියෙනවා ඒක. MB 60ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒක අපි මේ විදිහට close කරගමු. අපිට මෙන්න මේ වගේ zip file එකක් තමයි download folder එකට ගියන් පස්සේ බලා ගන්න පුළුවන්. WinRAR කියන software එක install කරලා තියෙනවා නම් computer එකට මෙන්න මේ RAR file එක තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් RAR file එක right click කරලා extract here කියන එක මම දෙනවා. here නම් දුන්නොත් ආවුල නැහැ. තනි file එකක් තියෙන නිසා සමහරක් වෙලාවට මේක ඔක්කොම file ටික CC එකට යනවා. ඉතින් මේ වගේ 156ක් වගේ MB ප්‍රමාණයක් තමයි තියෙන එක extract වුණාන් පස්සේ ඊට පස්සේ අපි මේක open කරගෙන ඇතුළට ගිහලා බලමු කොහොමද මේ වැඩේ කරගන්න පුළුවන් වෙන්නේ කියලා. හරි. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් එයාලගේ application එකේ icon එක. ඉතින් මේ විදිහට තමයි open කරගත්තාම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මෙතන තියෙනවා open scan drive scan folder ඔය වගේ set එකක් තියෙනවා. ඉතින් මෙතනත් අපිට ඒක පොඩියට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ scan drive කියන එක දුන්නොත් එහෙනම් අපේ දැන් මේ වෙලාවේ මේ software එක තියෙන්නේ අපි දැන් download folder එකක් ඔක්කොලාට තියෙන C එකේ ඉතින් software එක අපි extract කරපු drive එක තමයි මෙයා ඔටෝම ගන්න. ඒක මේ scan drive කියන එක දුන්නොත් එහෙම this may take some time continue කරන්න කියලා නම් ටික වෙලාවක් යනවා කියලා. ඉතින් අපි ඒක ඕකේ කරගන්න ඕනේ. ඉතින් මේ විදිහේ චුට්ටක් අපිට දැක්කම ටිකක් අපහසුයි තේරුම් ගන්න. ඉතින් මේකේ අපිට මෙන්න මේ විදිහට මෙතනත් වර්ග තුනක් තියෙනවා. ඊට පස්සේ මෙතන අපිට අපේ files ටික තියෙනවා. දැන් user friendly ගතිය අඩුයි. තව option දෙකක් තියෙනවා. මෙන්න මේකේ මේ අන්තිම option එක තමයි අපිට ටිකක් ගැලපෙන්නේ සහ ලේසි වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ කොටු විදිහට අපිට ඒ folder set එක පෙන්නනවා. ඉතින් අපිට මේවා ඇතුළටම ගියන් පස්සේ ඒ වගේ ඇතුළේ තියෙන sub folder ටික පෙන්නනවා. ඉතින් අපිට මේකෙන් එතකොට ඔයාලට දැන් පේනවා මෙතන කහ පාට තියෙනවා. එතකොට මෙතන තියෙනවා අලු පාට වගේ. එතකොට මම recycle bin එක දීලා තිනෙත් මේ partition එකටමයි. ඉතින් ඔයාලට පේනවා එතන software කියන folder එක තමයි මේ තියෙන්නේ. මම මේක පොඩ්ඩක් එහෙම කරගන්න. මෙන්න මේ අලු පාට කොටුව තියෙන වලට පේනවා ඇති. ඒකෙන් පෙන්වන්නේ software. ඉතින් software තමයි මගේ වැඩි හරියක් තියෙන්නේ. GB එතන වලට පේනවා ඇති 42.9 එකක්. එතන software folder තමයි වැඩියෙන්ම තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා අද කියන folder එකත් ඒකත් 42.5 බිංදුවක් තියෙනවා කහ පාටින්. ඒතකොට ඔයාලට පේනවා එතන ලේසියෙන් බලා ගන්න පුළුවන් කහ පාට එකයි අලු පාට එකයි තමයි ටිකක් මෙතනින් මේ partition එකේ වැඩි මිඩක් කරන් තියෙන්නේ. ඉතින් අපිට ලේසියෙන් හිතා ගන්න පුළුවන් කොතනද ඉඩ වැඩියෙන්ම ගිහිල්ලා තියෙන්නේ. folder එකේ size එක වැඩි වෙන්න අපිට මේ කොටුවෙත් size එක වැඩි වෙලා තමයි වෙන්නන්නේ. ඉතින් මම තව එකක් පෙන්නන්නම්. මෙතන මේ scan drive කියන එක තමයි අපි දැන් දුන්නේ. අපි scan මේ folder කියන එක ගම partition එකක් වෙනම select කරගන්නත් පුළුවන්. ඉතින් මම දැන් පෙන්නන්නම් disk D එක select කරලා. එතකොට ටිකක් වෙලා යනවා. ඉතින් මේක ඇත්තටම කිව්වොත් ටිකක් වෙලා යනවා. ගොඩක් අපේ hard එකේ දේවල් තියෙනවනේ. තාමත් scan වෙනවා යට. දැනුම් තා ඉවරුනේ. හරි. දැන් scan ලා ඉවරයි. ඔයාලට ඒකෙත් පේනවා කොළ පාට කොටුවක් තියෙනවා. ඊට පස්සේ රෝස පාටින් තියෙනවා. තව ලා රෝස පාට තියෙනවා. ඒ වගේ folder කීපයකට තමයි මේක කැඩලා තියෙන්නේ. ඉතින් මේකේ වැඩිම file එක තමයි ලොකුවටම තියෙන්නේ මේ කොළ පාටින්. ඔයාලට පේනවා ඇති ඒකේ තියෙන games කියලා. මෙතන දැන් මේ games වල තියෙන Forza Horizon එක තියෙන්නේ. ඒ game එකම තියෙනවා GB 94ක්. ඉතින් ඒ folder එක තමයි මේ local disk D එකේ වැඩිම තියෙන්නේ. ඉතින් දැන් මේක උදාහරණයක් විදිහට වෙන්නේ. ඉතින් ඒතර ලේසියෙන්ම තේරෙන්නේ නැති එක. ඊට පස්සේ යට තියෙනවා රෝස පාට එක Windows මේ folder එක තමයි එතන තියෙන්නේ. ඊට පස්සේ program files තියෙනවා. user page file program data ඒ set එක තමයි තියෙන්නේ. ලොකටම තිබ්බේ කොළ පාටින් games folder. ඉතින් මේ වගේ වෙලාවට ලේසියෙන් හොයලා කපන්න පුළුවන් දැන් delete කරන්න පුළුවන්. දැන් මේක ගොඩක් හරි ලොකු ප්‍රශ්නයක්. shop එකේ අපි ඉන්නකොටත් අපිට අරන් එනවා කට්ටිය. මේ channel එකට අලුත් නම් මේකේ computer hardware සම්බන්ධවත් යනවා. ඉතින් මේ වගේ software වගේ එක tools ගැනත් කරනවා. game play වගේ දේවලුත් වෙනවා. ඒවට set වෙන්න එනවා.
වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මේ විදිහේ ප්‍රශ්න ගොඩක් අයට දීලා. ඉතින් ඒක හැමෝටම ලේසියෙන් මේ වීඩියෝ එක බලලා තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට වීඩියෝ එක ෂෙයා කරන්න කියලාත් කියනවා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් ඔයාලට තියෙන බටන් එක තියෙනවා. ඔයාලා හැමෝම දන්නවා subscribe button එක. ඉතින් ඒක ඔබලා තියාගන්න. එහෙනම් අපි බ්‍රහස්පතින්දට හම්බෙමු අලුත් ගේම් ප්ලේ එකක් එක්ක. අදට සමු කරනවා මම නිපුණ දිල්ෂන්.